සුබ දවසක් ජේස් ඉලෙක්ට්‍රොනික YouTube නාලිකාවට සැපමෙනි ඔබ සියලු දෙනා වෙනද වගේ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද සුපුරුදු පරිදි තවත් ප්‍රයෝජනවත් වීඩියෝවක් ඔබ වෙත ගේන්න මම අදහස් කළා. ඉතින් ඔයගොල්ලෝ තාම ජේස් ඉලෙක්ට්‍රොනික්ස් නාලිකාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා like එකක් සමගින් bell icon එකත් ඔබලා මේ වගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. හරි. ඉතින් තවත් වෙලා ගන්න නැතුව අපි වීඩියෝ එකට යමු. හරි. අද වීඩියෝ එකෙන් මම අරගෙන ඉන්නේ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ නියැලෙන අයට ඉතාම ප්‍රයෝජනවත්. ඒ වගේම ඉලෙක්ට්‍රොනික එක්ස්පෙරිමන්ට්ස් කියන්නේ අත්හදා බැලීම් කරන අයට, සර්කිට් ඩිසයින් කරන අයට ඉතාම ප්‍රයෝජන. ඒ වගේම උගන්වන අයට මේ ඉලෙක්ට්‍රොනික උගන්වන අයට ඉතාම ප්‍රයෝජනවත් වන පුංචි උපකරණයක්. හරි. අපි මේකට කියන්නේ ෆන්ක්ෂන් ජෙනරේටර් එකක්. එහෙම නැත්නම් ෆ්‍රීකවන්සි ජෙනරේටර් එකක් කියලා. මේක මම ගෙන්න ගත්තේ AliExpress කියන වෙබ් ස්ටෝර් එකෙන්. මේක සාමාන්‍ය රුපියල් 3500ක් 4500ක් අතර මට හරියටම ගාන මතක නැහැ. හරි. මේක ඇවිල්ලා DIY kit එකක්. ඒ කියන්නේ do it yourself kit එකක්. ඒ කියන්නේ මේකට අවශ්‍ය component සියල්ලම මේගොල්ලෝ දීලා තිනවා. ඒ වගේම මේක circuit diagram එකකුත් දීලා තිනවා. ඉතින් අපිට තියෙන්නේ මේක ඔක්කොම solder කරලා මේක හරියට මේ උපකරණය ක්‍රියාත්මක වෙනවද කියලා බලන එක විතරයි. හරි. අපි දැන් මේක ගලවලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි. මුලින්ම තියෙනවා මේගොල්ලන්ගේ මේ උපකරණ ටික. අපි මෙතන මේවා ටික දාමු. මේකට අවශ්‍ය සියලුම උපකරණ ටික මේගොල්ලෝ දීලා තිනවා. හරි. මෙතන තියෙනවා මේකට අවශ්‍ය සියලුම උපකරණ ටික දීලා තිනවා. එතකොට මේක තමයි මේගොල්ලන්ගේ මේන් මේ සර්කිට් බෝඩ් එක. මේක ඩබල් සයිඩ් සර්කිට් බෝඩ් එකක්. ඊටාම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ හරිම ඒ කියන්නේ හරිම නීට් උඩ මේගොල්ලෝ මේ උඩ මේ සඳහන් කරලා තියෙනවා ඒ කම්පෝනන්ට්ස් දාන්න ඕන අනුපිළිවෙල. මේ හැම දෙයක්ම මේගොල්ලෝ මාකින්ග්ස් කරලා තියෙන්නේ. හරි. මේකත් අපි පැත්තකින් තියමු. එතකොට ඒ සමගම මේගොල්ලෝ දීලා තියෙනවා මේක ෂෙල් එක. මේක ෂෙල් එක කිව්වේ මේකේ මේක ෆික්ස් කරන එක. මේකත් මේගොල්ලෝ අපිට දීලා තියෙනවා. හරි. එතකොට මේගොල්ලෝ කියන විදිහට මේකේ අර හෙඩර්ස් වගේක් තියෙනවා. ඒව ගලවලා හයි කරන්න ඕන. ඒගොල්ලෝ කියලා තියෙන විදිහට 65 kHz ඉඳන් 1 MHz වෙනකන් තියෙනවා. ඊට පස්සේ 3 kHz ඉඳන් 65 kHz වෙනකන් තියෙනවා. ඊට පස්සේ 100 kHz ඉඳන් 100 Hz ඉඳන් 3 kHz වෙනකන් තියෙනවා. ඊට පස්සේ 10 Hz ඉඳන් 100 Hz වෙනකන් තියෙනවා. ඊට පස්සේ 1 to 10 Hz වෙනකන් තියෙනවා. රයිට්. මේ හැම දෙයක්ම මේගොල්ලෝ දීලා තියෙනවා මෙතන. මේ හරි. ඒකම මේගොල්ලෝ දීලා තියෙනවා මේක ඉතාම ප්‍රයෝජනවත්. මේගොල්ලෝ මේකත් එක්කම දීලා තියෙනවා මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක. ඩයග්‍රෑම් එකයි මේ තියෙන මේ කම්පෝනන්ට්ස් වල මේගොල්ලෝ දීලා තියෙනවා වැලියු එක. අපි බලමු මේක නම් එච්චර මේ ක්වොලිටි එකක් නෙමෙයි. ඉතින් චයිනීස් ඒවා ඉතින් මීට වඩා අපිට බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මේ මිලත් එක්ක අපිට මේ එච්චර හොඳ ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මේ මිල ඊටාම සාධාරණ මිලක් තියෙන්නේ. හරි. මේකේ නම මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා XR22.06 FunctionGenerator කියලා තියෙන්නේ. මේක ඉන්ස්ටෝල් කරන්න විදිහක් තියෙනවා. මේගොල්ලෝ මේකට කියන්නේ FunctionGenerator කියලා. එතකොට මේගොල්ලෝ මේ මෙතන කියලා තියෙනවා මේ හැම කම්පොනන්ට් එකකම වැලියු එකයි මේකේ මොකක්ද කියන එකයි ඒකේ ටයිප් එකයි මේකේ මේ දාන්න ඕන ටිකයි දීලා තියෙනවා. ඒකම මේකේ තියෙනවා මේගොල්ලන්ගේ සර්කිට් ඩයග්‍රෑම් එක. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති සර්කිට් ඩයග්‍රෑම් එකක් දීලා තියෙනවා. ඉතින් මේක අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. මොකද අපි මේක අලුතෙන් හදන්න යන්නේ නැහනේ. ඉතින් අපි මේකත් මෙහෙම පැත්තකින් තියමු. හරි. දැන් අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේක අපිට පාස් කරන්න ඕනේ. මේකේ IC එකත් මේගොල්ලෝ මෙතන දීලා තියෙන ඔයගලන්ට පේනවා ඇති. මේ කියන්නේ IC
බේස් එකකුත් දීලා තියෙනවා. හරි. අපි දැන් මේ IC බේස් එක හරියටම මේ මාකින් එක හරියටම මේ මාකින් එක කොහට දෙන්න කියලා බලලා හරියටම මේ විදිහට අපි දාගමු. ඔව් මේ තියෙන්නේ ඔන්න මේ විදිහට අපි ෆික්ස් කරගෙන මේක දැන් අපි මුලින්ම කරන්න තියෙන්නේ මේක මුලින්ම පාස් ගන්න ඕනේ. අපි ඔව් මෙතන මෙහෙම දාලා පාස් ගන්නත් පුළුවන්. ඊට වඩා හොඳයි අපි මෙතන මේ හෝල්ඩර් එකට දාගත්තම ඊටම ලේසි මේක පාස් ගන්න. මේ තියෙන්නේ මේ වගේ මේ තියෙන්නේ අපි ටිකක් මෙහාට ගමු. හරි. මේ තියෙන්නේ අපි මේව තියලා පාස් ගන්න බලමු. ඒකත් අද කරගෙනම. හරි. දැන් මේගොල්ලෝ මෙතන IC බේස් එක තියෙනවා. අපි මේක මොකක් හරි එකක් එබුවා නම් මේක හෙල්ලෙන්නේ නැතුව තියේ කියලා හිතනවා. බලමු. හරි. මෙතන මෙහෙම තියලා මේක මෙහෙම තියලා ඒකත් අද කරගමු. ඔයාලට පේනවා ඇති. හරි. මේක දැන් මේ IC සොකට් එක හරි. දැන් අපි මේක පාස් කරගනිමු. හරි. ඔක්කොම කලින් මේකට අපි මුලින්ම චුට්ටක් ෆ්ලක්ස් ටිකක් ගහගෙනමු. එතකොට අපිට පාස් කරන්න ලේසි. හරි. දැන් අපි මේක පාස් කරගනිමු. පාස් කරන්න කලින් චුට්ටක් අවශ්‍ය දේවල් අපි පොඩ්ඩක් ළඟට අරගෙනමු. හරි අපි දැන් මේක අවශ්‍ය විදියට පළවෙනි එක IC එක මේ විදියට අපි පාස් කරගෙනමු. හරි. මේ විදිහට පාස් කරගමු සේරම ටික IC බේස් එක.
හරි. අපි දැන් මේක පාස්ස ගත්තා. ඔයගලන්ට පේනවා ඇති. අපි මේක මේ විදිහට IC base එක පාස්ස ගත්තා. ඉතින් මම මේකේ ඉතුරු මේ නිකන් අනවශ්‍ය විදිහට වෙලා ගන්න ඕනේ නැහැ. මේක ඉතුරු ටික පාස්සගෙන මම නැවතත් මේ වීඩියෝ එකට එනවා. අපි මේ කම්පොනන්ට්ස් ටික සේරම පාස්සගෙන නැවතත් වීඩියෝ එකට එමු. හරි. අපි දැන් නැවත වීඩියෝ එකට ආවා. මම මේක ඔක්කොම සෝල්ඩර් කරලා මේගොල්ලෝ දීලා තියෙන මේ ප්ලාස්ටික් මේ ආවරණ ඇතුළට දාගත්තා මේ කේසින් එක ඇතුළට. ඉතින් ඒක මම හිතුවා මේක පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. නිකන් මේ මෙතනින් යන හතරක් තියෙනවා. යන හතරෙන් දාන්න ඕන. හරි. අපි දැන් මේ ඔක්කොම ලස්සන්ට පාස්ස ගත්තා. ඒ වගේම මේ මම අර පෙන්වුවේ නැත්te ගොඩක් වීඩියෝ එකට වෙලා යනවා. මොකද ඊටාම මේ කුඩයි මේකේ තියෙන කම්පොනන්ට්ස් ඩබල් සයිඩ් හින්දා වෙලත් යනවා. ඉතින් මේ තියෙන්නේ මේ පින් හෙඩර්ස්. එතකොට මේ මෙතනක් තියෙන පින් හෙඩර්ස් ෆ්‍රීකවන්සිස් චේන්ජ් කරන්න. අර මම ඉස්සර කිව්වා වගේ ෆ්‍රීකවන්සිස් චේන්ජ් කරන්නේ මේ පින් හෙඩර්ස් වලින්. මේ පින් හෙඩර්ස් වලින් තමයි අපිට අවශ්‍ය ෆ්‍රීකවන්සි එක ගන්නෙ. එතකොට මේකේ තියෙන ට්‍රයැන්ගල් වේව්ද මේ සෝටූත්ද කියලා ඇඩ්ජස්ට් කරන එක. එතකොට මෙතන තියෙනවා මේකෙන් මේක කරකවපුවම ඇම්ප්ලිටියුඩ් එක. ඔයගොල්ලෝ දන්නවා ඇති විස්තරේ ඇම්ප්ලිටියුඩ් එක වෙනස් වෙනවා. මේකෙන් ෆ්‍රීකවන්සි එක මේ සෙට් කරන්න පුළුවන්. ෆ්‍රීකවන්සි එක මේ අඩු වැඩි කරන්න පුළුවන්. මේක යන ෆයින් ටියුන් කරන්න පුළුවන්. ඒ ෆ්‍රීකවන්සි එක මේක ෆයින් ටියුන් කරන්න පුළුවන්. ලස්සනට ෆයින් ටියුන් කරන්න පුළුවන්. මෙතන එකක පින් හෙඩ් එක රේන්ජ් එකකට දාගෙන මේකෙන් අපිට අඩු වැඩි කරන්න පුළුවන් ෆ්‍රීකවන්සි එක. ඒ වගේම මේකෙන් අපිට ෆයින් ටියුන් කරන්න පුළුවන්. හරි. ඉතින් මේක ඊටාම කුඩා උපකරණයක්. අපි බලමු මේකේ ඩයිමෙන්ෂන්ස් කොහොමද කියලා. මම ගාව තියෙනවා මේ කැලිපර් අපි නිකන් බලමු කොහොමද කියලා. මේකේ මේ ඊටාම කුඩා උපකරණයක්. ඊටාම ලස්සනයි. මේක ගොඩක් ප්‍රයෝජනයි මේ වර්ක්ෂොප්ස් වලට. ඒ වගේම මේ එතකොට මේකේ විත් එක මේකේ පළල සාමාන්‍යයෙන් අපි මේක මිලිමීටර්ස් වලින් තියෙන්නේ. ඔව් මිලිමීටර්ස් වලින් තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් මිලිමීටර් 50ක් වගේ. එතකොට මේකේ දිග බලමු කීයද කියලා. දිගත් මිලිමීටර් 66ක් වෙනවා මිලිමීටර්ස්. එතකොට මේ ටියුනින් නොබ්ස් මේ කියන්නේ මේ කරකවන නොබ්ස් එක්කම මේකේ ඩෙප්ත් එක බැලුවොත් අපිට මේකේ ඩෙප්ත් එක පෙන්නනවා මිලිමීටර් මිලිමීටර් 31ක් පෙන්නනවා. ඉතින් මේක මේ සාමාන්‍යයෙන් හරි කුරුබුටි උපකරණයක්. හරි අපි මේක දැන් පැත්තකින් තියමු. අර මුලින් කිව්වා වගේ මෙතන තියෙනවා මේකට පව කරන්න. මේකට 9 volts දෙන්න පුළුවන්. මෙතන DC jack එකක් දීලා තිනවා. එතකොට මේකේ අර මම කලින් කිව්වා වගේ triangle උයි sawtooth උයි adjust කරන්න තියෙන්නේ. මෙතනින් තමයි අවුට් කරන්නේ. කියන්නේ ෆ්‍රීකවන්සි එක දැන් අපේ ඔසිලොස්කෝප් එක හරි මොකක් හරි බලනකොට මේ අවුට් කරන්නේ මේකෙන්. ඒ වගේම තමයි මේ අයිනේ යන එකෙන් යන එකෙන් ෆ්‍රීකවන්සි එක අර මම කිව්ව විදිහට මේ පින් හෙඩ් එක ගලවුවම සෝටූත් හරි ට්‍රයැන්ගල් හරි අපිට මේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි මේක සකස් කරගෙන අවසానයි. අපි ලස්සන්ට මේ IC එකත් දාගත්තා. අපි බලමු මේ IC එකේ මොකද්ද පාර්ට් නම්බර් එක ඒගොල්ලෝ දීලා තියෙනවද කියලා. පාර්ට් නම්බර් එකක් දීලා තියෙනවා XR 22.6. බලමු මෙතන දීලා තියෙනවනේ මේ IC නම්බර් එක. X 22.6. ඔව්. මේ තියෙන XR
IC එක ඇවිල්ලා IC එකේ පාර්ට් නම්බර් එක ඇවිල්ලා XR 22.06. එතකොට මේ IC එක තමයි මේන් ඔසිලේටර් IC එක. එතකොට මේ එච්චර මේක එච්චරම කම්පෝනන්ට්ස් නැහැ. මේක රෙසිස්ටර්ස් වගේක් තිබ්බා. ඒ වගේම ඉලෙක්ට්‍රෝලයිටික් කැපැසිටර්ස් 3ක් වගේ තියෙනවා. ඒ වගේම normal non electrolytic capacitors මේ සෙරමික් වගේ ඒවා තියෙනවා 4යි 5ක් තියෙනවා. ඔව් 5යි. ඒකම මෙතන තියෙනවා potentiometers මේ දෙක ඇවිල්ලා 50k මේ දෙක 50k මේ දෙක 50k මේක 100k. එතකොට මේ pin headers වගේක් දීලා තිනවා එච්චරයි. ඉතින් මේකේ ඉතා ලොකු දෙයක් නෑ. එච්චරම තමයි තියෙන්නේ. හරි. ඉතින් මේකේ මම දැන් මේක අපි සකස් කරගෙන අවසానයි. ඊට පස්සේ අපි ඔසිලොස්කෝප් එකක් අරන් මේ වගේ ෆ්‍රීකවන්සි බලන්න පුළුවන් මල්ටිමීටර්ස් එකකුත් අරගෙන නැවත දවසක මේකේ මෙෂර්මන්ට්ස් අරගෙන මම ඔයගලන්ට පෙන්වන්න අදහස් කරනවා. ඉතින් මම ඔයගලගේ කමෙන්ට්ස් ඉතාලම අගය කරනවා. ඉතින් මේ වගේ දේවල් අවශ්‍යද නැද්ද කියලා ඔයගොල්ලෝ මේ කමෙන්ට්ස් කරොත් මම ඉතාලම අගය කොට සලකනවා මේ කමෙන්ට්ස් කරාපුවා. ඉතින් මම තව වීඩියෝ එකක් අරගෙන එන්න කැමතියි. මේකේ මෙෂර්මන්ට්ස් උයි මේකේ පර්ෆෝමන්ස් මේ කොහොමද මේකේ ඇකියුරසි එක එහෙම අපි බලලා අපි තව වීඩියෝ එකක් මේ ගැන කරමු. හරි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා යම් කිසි පුංචි දැනුවත් වීමක් හරි වුණා කියලා. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝ ඔයගලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා කරුණාකරලා subscribe කරලා like එකක් සමගින් bell icon එක ඔබලා මට පුංචි සහයෝගයක් දක්වන්න. right. බොහොම ස්තුතියි.